මේ පාර අවුරුද්ද හරි වෙනස්. වෙනද වගේ නිදහසේ අවුරුදු සමරන්න අපිට බැරිවේ. හැබැයි වෙනදට වඩා වැඩි කාලයක් අපේ ගෙදර අයත් එක්ක එකතු වෙලා අවුරුදු සමරන්න භාග්‍ය උදා වෙලා තියෙනවා. ගෙදරට වෙලා පරිස්සමින් අවුරුද්ද සමරුවොත් මේක තමයි ගෙදර අයත් එක්ක ඔබ සමරන හොඳම අවුරුද්ද. පුණ්‍ය කාලය අප්‍රේල් මාසේ 13 වෙනි සඳුදා අපරභාග 1:59 ඉඳන් එදිනම රාත්‍රී 2:47 දක්වා, ඒ කියන්නේ අප්‍රේල් මාස 14 වන අඟහරුවාදා පූර්ව භාග 2:47 දක්වා පුණ්‍ය කාලයේ යෙදී තිබෙනවා. ඉතින් ඒ නිසා අප්‍රේල් මාස 13 වන සඳුදා දින අපරභාග 1:59 ට පළමුව ආහාර පානගෙන සියලු වැඩ අතහැර ආගමික වතාවත්වල යෙදෙන්නට මතකයේ තබා ගමු. මේ නැකත් චාරිත්‍රය රජයේ සෞඛ්‍ය උපදෙස් පිළිපදමින් ආරක්ෂිතව අපි සමරන්නේ කොහොමද? මේ සංස්කෘතික දෙපාර්තමේන්තුවේ ජාතික නැකත් කමිටුවේ සමාජික ප්‍රවීණ ජෝතිර්වේදී නුමින්ද ශාන්ත සිරිද සිල්වා. මේ 2020 වර්ෂයේ අපිට සිංහල අලුත් අවුරුදු චාරිත්‍ර සමරන්න වෙන්නේ රටේ පවතින සෞඛ්‍ය ගැටලු ගණනාවක් මැදින්. එහෙම තිබ්බට ඒකම ආශිර්වාදයක් අපිට මේ සිංහල අලුත් අවුරුදු චාරිත්‍ර ඇතුලේ තියෙන සැඟවුණු කරුණු අවබෝධ කරගෙන මේ චාරිත්‍රය හැටියට කරන්න. පූර්ව පුණ්‍ය කාලය ආරම්භ වෙන්නේ අප්‍රේල් 13 සඳුදා අපරභාග 1:59 ඉඳන්. එදින රාත්‍රී 8:23 දක්වා තියෙන්නේ අපර පුණ්‍ය කාලය. අපරභාග 1:59ට පෙර ආහාර පානගෙන සියලු වැඩ අතහැර ආගමික වතාවත්වලදී තමන්ගේ ඉෂ්ට දේවතානුස්මරණය දෙන්නට ඕන. මේක ඔබට කිසිම කරදරයකින් තොරව පෞලේ සියලු දෙනාට කරන්න පුළුවන් ස්වයං නිරෝධායනයක් ගෙදරින්. මේ චාරිත්‍රයේම තියෙන ස්වයං නිරෝධායනය. මනසට ස්වයං නිරෝධායනයක්, ආත්මයට ස්වයං නිරෝධායනයක්, කයට ස්වයං නිරෝධායනයක්. ස්වයං නිරෝධායනය තුළම පුළුවන් වෙනවා මනසට ප්‍රතිශක්තියක් ලබා ගන්න, ආත්මයට ප්‍රතිශක්තියක් ලබා ගන්න, කයට ප්‍රතිශක්තියක් ලබා ගන්න. COVID-19 නොහොත් කොරෝනා පරතවමු. රජයේ සෞඛ්‍ය උපදෙස් පිළිපදමින් මෙවර අවුරුදු චාරිත්‍ර ඉටු කරමු.